ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අද අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් මුලින්ම කියන්න ඕනේ අපිත් එක්ක අද අලුතින් යාළුවෙක් එකතු වෙනවා නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ පාඩමට කලින් අපේ කලින් පාඩම් ටික බලන්න. ඉතින් මුලින් ඉඳලා පිළිවෙලට ඔයාලට බලාගෙන යන්න පුළුවන්. පල්හැර description එකේ මම මේ හැම link එකක්ම දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මුලින් ඉඳලා පිළිවෙලට අපිත් එක්ක එකතු වෙන්න. ගිය සතියේ මම ඔයාලට perfect tense එක කියලා දුන්නා. එහෙනම් අද මම කියලා දෙන්න යනවා ඔයාලට perfect continuous කියන tense එක. ඉතින් ඒකත් ගිය සතිවල වගේම ගොඩක් ලේසි විදිහට මම කියලා දෙන්න. අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව ඉක්මනට බලමු මේ perfect continuous tense එක මොකක්ද කියලා. ඉතින් එහෙනම් ඔයාලා මුලින්ම දැනගන්න ඕනේ මේ present perfect continuous කියන tense එක. ඉතින් මේ present perfect continuous tense එක කියන්නේ මොකද්ද? කලින් පටන් ගත්ත දෙයක් අපි තාමත් කරගෙන යනවා නම්, ඉස්සර පටන් ගත්ත දෙයක් අපි තාමත් කරගෙන යනවා නම් අන්න ඒ වගේ tense වලට අපි present perfect continuous tense කියලා කියනවා. ඒ කියන්නේ ඉස්සර පටන් ගත්ත දෙයක් අපි තාමත් කරගෙන යනවා. දැනටත් කරගෙන යනවා. ඉතින් ඒ වගේ දේවල් වලට අපිට පුළුවන් present perfect continuous කියන tense එක පාවිච්චි කරන්න. මම මේකට ඔයාලට සිංහලෙන් මුලින්ම පොඩි උදාහරණයක් කියන්නම්. මම අවුරුදු 10ක් තිස්සේ ඉංග්‍රීසි උගන්වනවා. මම අවුරුදු 10ක් තිස්සේ ඉංග්‍රීසි උගන්වනවා. ඉතින් මම ඉංග්‍රීසි උගන්වන්න පටන් ගන්න තියෙන්නේ කොයි කාලෙද? අවුරුදු 10කට කලින්. මම අවුරුදු 10ක් තිස්සේ ඉංග්‍රීසි උගන්වනවා. මේ තාමත් උගන්වනවා. කලින් පටන් ගත්ත දෙයක් හැබැයි මේ තාමත් කරගෙන යනවා. ඉතින් ඒ වගේ දේවල් අපිට present perfect continuous tense එකෙන් කියන්න පුළුවන්. තව උදාහරණයක් මම ඔයාලට කියන්නම්. එයාලා මාස 6ක් තිස්සේ ගෙයක් හදනවා. එයාලා මාස 6ක් තිස්සේ ගෙයක් හදනවා. ඉතින් එහෙනම් මේ ගේ හදන්න පටන් අරන් තියෙන්නේ කොයි කාලෙද? මාස 6කට කලින්. මාස 6කට කලින් තමයි මේ ගේ හදන්න පටන් අරන් තියෙන්නේ. හැබැයි ඒ ගේ තාම හදාගෙන යනවා. මාස 6කට කලින් පටන් ගත්ත දෙයක් තාමත් කරගෙන යනවා. ඉතින් ඒ වගේ දේවල් මේ ටෙන්ස් එකෙන් අපිට කියන්න පුළුවන්. තව උදාහරණයක් මම කියන්නම්. පවිත්‍ර අවුරුදු 3ක් තිස්සේ බැංකුවක වැඩ කරනවා. පවිත්‍ර අවුරුදු 3ක් තිස්සේ බැංකුවක වැඩ කරනවා. පවිත්‍ර අවුරුදු 3කට කලින් තමයි මේ බැංකුවට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අවුරුදු 3ක ඉඳලා තාමත් බැංකුවේ වැඩ කරනවා. අවුරුදු 3ක් තිස්සේ බැංකුවක වැඩ කරනවා. තාමත් බැංකුවේ තමයි වැඩ කරන්නේ. ඉතින් ඔය උදාහරණ ටික කිව්වම මම හිතනවා ඔයාලට මේක තේරෙනවා ඇති කියලා. තව එකක් මම කියන්නම් තව ටිකක් තේරෙන්න. මම පොඩි කාලේ ඉඳලා සින්දු අහනවා. මම පොඩි කාලේ ඉඳලා සින්දු අහනවා. ඉතින් මම සින්දු අහන්න පටන් ගන්න තියෙන්නේ කොයි කාලෙද? පොඩි කාලේ ඉඳලා. හැබැයි තාම මම සින්දු අහනවා. මම පොඩි කාලේ ඉඳලා සින්දු අහනවා. ඉතින් ඉස්සර පටන් ගත්ත දෙයක්, පොඩි කාලේ පටන් ගත්ත දෙයක් තාම මේ කරගෙන යනවා. මම පොඩි කාලේ ඉඳලා සින්දු අහනවා. ඉතින් ඒක අපිට පුළුවන් මේ present perfect continuous tense එකෙන් කියන්න. තව එකම උදාහරණයක් කියන්නම් මම ඔයාලට සිංහලෙන්. ප්‍රභාත් ගිය සතියේ ඉඳලා වාහනයක් අලුත් වැඩියා කරනවා. ප්‍රභාත් ගිය සතියේ ඉඳලා වාහනයක් අලුත් වැඩියා කරනවා. ඉතින් මේ ප්‍රභාත් කියන එක්කෙනා කවදද මේ වාහනය අලුත් වැඩියා කරන්න පටන් අරන් තියෙන්නේ? ගිය සතියේ ඉඳන්. ගිය සතියේ ඉඳන් පටන් අරගෙන තියෙන්නේ. හැබැයි තාම ඒක කරගෙන යනවා. තාම අලුත් වැඩියා කරනවා. තාම ඉවර වෙලා නැහැ. ගිය සතියේ ඉඳන් වාහනයක් අලුත් වැඩියා කරනවා කියලා තමයි මේ කියන්නේ. ඉතින් එහෙනම් ඕක අපිට පුළුවන් present perfect continuous tense එකෙන් කියන්න. ඉතින් ඔය සිංහල උදාහරණ ටික ඇහුවම මම හිතනවා ඔයාලට දැන් මේක හොඳටම පැහැදිලි ඇති කියලා. ඉතින් එහෙනම් අපි දැන් බලන්න තියෙන්නේ මේක ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් සරල උදාහරණයක් අරගෙන මම ඔයාලට දැන් මේක ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මතක ඇති මම මේ tenses පාඩම කරන්න ගත්තට පස්සේ ඔයාලට එකම එක උදාහරණයක් අරගෙන තමයි මේ හැම tense එකම කියලා දුන්නේ. ඉතින් ඒ විදිහටම අදත් මම එක කියලා දෙන්නම්. I eat rice every day කියන වාක්‍ය තමයි අපි ගත්තේ. ඒක නිසා මේ tense එකටත් මම ඒකම අරගෙන ඔයාලට මේක පැහැදිලිව කියලා දෙන්නම්. I eat rice every day කියන්නේ මම හැමදාම බත් කනවා. හැබැයි මේ tense එකේදී මට කියන්න ඕනේ මම පැය දෙකක් තිස්සේ බත් කනවා කියලා. මම පැය දෙකක් තිස්සේ බත් කනවා කියලා මට කියන්න ඕනේ. අපි බලමු මේක කියන්නේ කොහොමද කියලා. I have been eating rice for 2 hours. I have been eating rice for 2 hours. ඉතින් ඒ කියන්නේ මොකද්ද? මම පැය දෙකක් තිස්සේ බත් කනවා. පැය දෙකකට කලින් තමයි බත් කන්න අරගෙන තියෙන්නේ. හැබැයි තාම බත් කනවා. මම පැය දෙකක් තිස්සේ බත් කනවා. ඉතින් ඕක තමයි මේකේ තේරුම. I have been eating rice for 2 hours. I have been eating rice for 2 hours. එහෙනම් මේකෙදි මොකද වෙලා තියෙන්නේ? I එකත් එක්ක have been කියලා ඇවිල්ලා තියෙනවා. I have been කියලා ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ක්‍රියාපදයට මොකද වෙලා තියෙන්නේ?
ක්‍රියාපදයට ing එකතු වෙලා තියෙනවා. ඒ වගේම මම මේකත් කියන්නම් මෙතන තියෙනවා පැය දෙකක් තිස්සේ බත් කනවා කියලා. ඉතින් මේ තිස්සේ කියලා කියද්දි පැය දෙකක් තිස්සේ කියලා කියද්දි අපිට මේ for කියන එක දාන්න පුළුවන්. For 2 hours ඒ කියන්නේ පැය දෙකක් තිස්සේ. For 3 hours ඒ කියන්නේ පැය 3ක් තිස්සේ. For 5 hours ඒ කියන්නේ පැය 5ක් තිස්සේ. ඉතින් මේ විදිහට අපිට පුළුවන් තිස්සේ කියලා කියද්දි for කියන එක පාවිච්චි කරන්න. ඒ වගේම තව වචනයක් තියෙනවා මේකත් ඔයාලා චුට්ටක් මතක තියාගන්න. for කියන එක දාන්නත් පුළුවන් අපිට since කියන එක දාන්නත් පුළුවන් මොකක් හරි කාලයක් අපි පෙන්නනකොට. මේ කාලේ ඉඳලා මේ කාලේ සිට කියලා කියද්දි අපිට පුළුවන් මේ since කියන එක දාන්න. මම ඉස්සෙල්ලා ඔයාලට උදාහරණයක් කිව්වා මම පොඩි කාලේ ඉඳන් සින්දු අහනවා කියලා. ඉතින් ඒක අපි ඉංග්‍රීසි වලින් කියනවා නම් මේ since කියන එක දාලා කියන්න පුළුවන් I have been listening to songs since my childhood කියලා. ඒ කියන්නේ මම පොඩි කාලේ ඉඳලා සින්දු අහනවා. දැන් මේ බත් කනවා කියන වාක්‍යයටත් මම ඔයාලට ඕනනම් since කියන එක දාලා පොඩි වාක්‍යයක් කියලා පෙන්නන්නම්. I have been eating rice since yesterday. I have been eating rice since yesterday. ඒ කියන්නේ මොකද? මම ඊයේ ඉඳලා බත් කනවා. මම ඊයේ ඉඳලා බත් කනවා. ඒ කියන්නේ ඊයේ ඉඳලා තාම බත් කනවා කියලා තමයි මේ කියන්නේ. ඊයේ කියලා අපි හරි දවසක් පෙන්වලා තිනවා. ඉතින් ඊයේ සිට කියලා කියද්දි ඒ වගේ වෙලාවට අපිට මේ since කියන එක දාන්න පුළුවන්. නැත්තම් පැය දෙකක් තිස්සේ පැය පහක් තිස්සේ ඒ වගේ තිස්සේ කියලා කියනවනම් for කියන එක තමයි දාන්න ඕනේ. ඉතින් ඕකත් ඔයාලා දැනගෙන ඉන්න එක හොඳයි. ඒකයි මම ඒකත් දැන් කියලා දුන්නේ. එහෙනම් මේකෙදි ඔයාලා දැනගන්න ඕන දේ මොකද්ද? I, we, you, they, boys, girls. ඒ කියන්නේ බහුවචන පදයක් එක්ක අපිට පුළුවන් have been දාලා ක්‍රියාපදයේ අගට ing කියන එක එකතු කරන්න. එහෙම නැත්නම් ඒක වචන පදයක් න ะ. ඒ කියන්නේ he හරි she හරි it හරි කාගේ හරි නමක් හරි ඒ වගේ කියනකොට අපිට පුළුවන් has been කියලා දාලා ක්‍රියාපදයකට ing කියන එක එකතු කරන්න. ඉතින් එහෙනම් ඕක තමයි ඔයාලා මේ tense එකේදී දැනගන්න ඕන දේ. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට මේ present perfect continuous tense එක හොඳට දැන් තේරෙන්නේ නැති කියලා. ඉතින් ඊට පස්සේ අපිට තියෙනවා past perfect continuous කියන tense එක. අපි වැඩි වෙලා ගන්නේ නැතුව ඉක්මනට බලමු ඒ tense එක මොකක්ද කියලා. එහෙනම් past perfect continuous tense කියන්නේ මොකද්ද? අපි කලින් පටන් ගත්ත දෙයක් මොකක් හරි වෙලාවක් වෙනකම්ම කර කර හිටියා කියලා කියනකොට කලින් පටන් ගත්ත දෙයක් මොකක් හරි වෙලාවක් කියනකම් කර කර හිටියා කියලා කියනකොට අපිට පුළුවන් මේ past perfect continuous කියන tense එක පාවිච්චි කරන්න. හැබැයි ඔයාලට තාම මේක තේරෙන්නේ නැතුව ඇති මම එහෙම කිව්වා කියලා. ඉතින් ඒක තේරෙන්න මම ඔයාලට සිංහලෙන් මුලින්ම පොඩි උදාහරණයක් කියලා දෙන්නම්. අයියා පාඩම් කරනකොට අපි පැය දෙකක් තිස්සේ සෙල්ලම් කර කර හිටියා. අයියා පාඩම් කරනකොට අපි පැය දෙකක් තිස්සේ සෙල්ලම් කර කර හිටියා. ඉතින් මේ අයියා පාඩම් කරන වෙලාවේ අපි පැය දෙකක් තිස්සේ සෙල්ලම් කර කර හිටියා කියලා තමයි මේ කියන්නේ. අයියා පාඩම් කරලා ඉවරයි. අපි සෙල්ලම් කරලත් ඉවරයි. ඒක තමයි මේ කියන්නේ. අයියා පාඩම් කරනකොට අපි පැය දෙකක් තිස්සේ සෙල්ලම් කර කර හිටියා. ඉතින් මං හිතනවා ඔයාලට ඒක තේරෙනවා ඇති කියලා. තව පොඩි උදාහරණයක් මං කියන්නම්. අම්මා එහෙ යනකොට එයා පැය 3ක් තිස්සේ පොතක් ලියලියේ හිටියා. අම්මා එහෙ යනකොට එයා පැය 3ක් තිස්සේ පොතක් ලියලියේ හිටියා. ඉතින් මේකෙන් මොකද්ද මේ කියන්නේ? අම්මා එහෙ යනකොට එයා පැය 3ක් තිස්සේ පොතක් ලියලියේ හිටියා කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ අම්මා ගිහිල්ලත් ඉවරයි එයා පොතක් ලියලියේ හිටියා කියලා තමයි කියන්නේ අම්මා යනකොටත්. ඒ කියන්නේ අම්මා යනකොටත් පැය 3ක් තිස්සේ පොතක් ලියලියේ හිටියා කියලා තමයි මේකෙන් කියන්නේ. අක්කා පැය 8ක් තිස්සේ පාඩම් කර කර හිටියා. අක්කා පැය 8ක් තිස්සේ පාඩම් කර කර හිටියා. ඉතින් මේ අක්කා පැය 8ක් තිස්සේ පාඩම් කර කර ඉඳලා තියෙනවා. ඒ වෙලාව වෙනකොටත් පාඩම් කර කර ඉඳලා තියෙනවා. ඉතින් ඒක තමයි මේ කියන්නේ පැය 8ක් තිස්සේ කියන්නේ පැය 8කට කලින් පටන් අරගෙන ඒ වෙලාව වෙනකොටත් පාඩම් කර කර හිටියා කියලා තමයි මේ කියන්නේ. ඉතින් ඒක තමයි මේකේ තේරුම. අක්කා පැය 8ක් තිස්සේ පාඩම් කර කර හිටියා. ඉතින් එහෙනම් ඔන්න ඔය වගේ දේවල් අපිට පුළුවන් past perfect continuous tense එකෙන් කියන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ සිංහල ටික දැන් තේරෙනවා ඇති කියලා. උදාහරණ ටික සිංහලෙන් කිව්වම අපි එහෙනම් ඊට පස්සේ බලමු ඉංග්‍රීසි වලින් මේක කියන්නේ කොහොමද කියලා. එහෙනම් අපි දැන් කියන්න ඕනේ මොකද්ද? මම පැය දෙකක් තිස්සේ බත් කකා හිටියා කියලා. මම පැය දෙකක් තිස්සේ බත් කකා හිටියා කියලා කියන්න ඕනේ. කොහොමද ඒක කියන්නේ? I had been eating rice for 2 hours. I had been eating rice for 2 hours. ඒ කියන්නේ මම පැය දෙකක් තිස්සේ බත් කමින් හිටියා. ඉතින් එහෙනම් ওই විදිහට අපිට පුළුවන් මේ past perfect continuous tense එකේදී had been කියලා දාලා ක්‍රියාපදයකට ing කියන එක එකතු කරන්න. ඉතින් එහෙනම් I had been eating rice for 2 hours කියලා කියන්නේ
මම පැය දෙකක් තිස්සේ බත් කමින් හිටියා. පැය දෙකකට විතර කලින් බත් කන්න පටන් අරගෙන ඒ වෙලාව වෙනකොටත් බත් කකා හිටියා කියලා තමයි මේ කියන්නේ. මං හිතනවා මේක ඔයාලට හොඳට තේරෙනවා ඇති කියලා. ඉතින් එහෙනම් මේක මම මේ දැන් සිංහලෙන් කිව්ව විදිහට ඔයාලට තේරෙනවා නම් මේ ටෙන්ස් එක ගොඩක් ලේසි. ඉතින් මේකෙදි ඔයාලා දැනගන්න ඕනේ මොකද්ද? I, we, you, they, boys, girls. ඒ කියන්නේ plural එකක් එක්ක එහෙම නැත්නම් බහුවචන පදයක් එක්ක අපිට had been eating කියලා දාන්න පුළුවන්. ඒ කියන්නේ had එකත් එක්ක been දාලා ක්‍රියාපදයකට ing එකතු කරන්න පුළුවන්. ඒ වගේම තමයි he, she, it කාගේ හරි නමක් එක්ක වුණත් අපිට මේ had been කියන එක දාලා ක්‍රියාපදයකට ing කියන එක එකතු කරන්න පුළුවන්. එහෙනම් singular වුණත් plural වුණත් ඒ කියන්නේ ඒකවචන පදයක් වුණත් බහුවචන පදයක් වුණත් had එකත් එක්ක been දාලා ක්‍රියාපදයකට ing කියන එක එකතු කරන්න පුළුවන් ඔයාලට past perfect continuous කියන tense එකේදී. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට දැන් මේ past perfect continuous tense එකත් හොඳටම තේරෙන්නේ නැති කියලා. එහෙනම් අන්තිමටම දැන් මොකක්ද ඉගෙන ගන්න තියෙන්නේ? future perfect continuous tense. අපි ඒකත් බලමු මොකක්ද කියලා. එහෙනම් මේ future perfect continuous tense කියන්නේ මොකද්ද? අපි කලින් පටන් ගත්ත දෙයක් මේ කරගෙන යනවා. තාමත් කරගෙන යනවා. ඉස්සරහටත් මොකක් හරි කාලයක් වෙනකන් ඒක කරමින් ඉඳීවි කියලා කියද්දී අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයාලා හිතනවා ඇති මේ මොකද්ද මේ කියලා. ඉතින් ඒක මම ඔයාලට උදාහරණයකින් කියලා දෙන්නම්. එතකොට තේරෙයි මේ මොකද්ද කිව්වේ කියලා. එහෙනම් ඔයාලා මේ සිංහල උදාහරණ ටික මුලින්ම බලන්න. මම ලබන අවුරුද්ද වෙනකම් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉඳීවි. මම ලබන අවුරුද්ද වෙනකම් ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉඳීවි. මේකේ තේරුම මොකද්ද? ලබන අවුරුද්ද වෙනකම් මම ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉඳීවි කියලා තමයි මේ කියන්නේ. ඒ කියන්නේ මම මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් අරන් තියෙන්නේ කොයි කාලෙද? කලින් පටන් ගත්ත දෙයක්. මම ඉස්සර පටන් අරගෙන තියෙනවා. ඒක මේ තාමත් කරගෙන යනවා. ලබන අවුරුද්ද වෙනකම්ම ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉඳීවි කියලා තමයි මේ කියන්නේ. ඉතින් එහෙනම් ලබන අවුරුද්ද වෙනකම්ම මේක කර ඉඳී කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් ඕක ඔයාලට මම හිතනවා තේරෙනවා ඇති කියලා. ඒ වගේ දේවල් අපිට පුළුවන් future perfect continuous tense එකෙන් කියන්න. තව එකක් මම ඔයාලට කියන්නම්. ඔහු ජනවාරි වල ලංකාවට එනකන් අපි මග බලමින් ඉඳීවි. ඔහු ජනවාරි වල ලංකාවට එනකන් අපි මග බලමින් ඉඳීවි. ඉතින් මේකේ තේරුම මොකද්ද? එයා කලින් රට ගියපු එක්කෙනෙක්. ඉතින් ඔහු ජනවාරි වල ලංකාවට එනකන්. එයා ජනවාරි වල ලංකාවට එනකන් අපි මග බලමින් ඉඳීවි කියලා තමයි මේ කියන්නේ. ඉතින් එයා එනකන් අපි ඉස්සර ඉඳලම බල ඉන්නවා. තාම බලාගෙන ඉන්නවා. ඉතින් ජනවාරි වෙනකම්ම අපි එයා එනකන් බලාගෙන ඉන්නවා. ඉතින් ඒක තමයි මේකේ තේරුම. ජනවාරි වෙනකම්ම මග බලමින් ඉඳීවි කියලා තමයි කියන්නේ. ජනවාරි වෙනකම්ම බල ඉඳීවි කියලා තමයි කියන්නේ එයා එනකන්. ඉතින් එහෙනම් ඔය වගේම තවත් ලේසි උදාහරණයක් මම මුලින්ම ඔයාලට කියලා දෙන්නම් සිංහලෙන්. එහෙනම් තාත්තා ගෙදර එනකන් මල්ලි කාටුන් බලමින් ඉඳීවි. තාත්තා ගෙදර එනකන් මල්ලි කාටුන් බලමින් ඉඳීවි. ඒ කියන්නේ මොකද? තාත්තා ගෙදර එනකන් මල්ලි කාටුන් බලමින් ඉඳීවි. මල්ලි කාටුන් බලමින් ඉඳීවි. මල්ලි කලින් ඉඳලම කාටුන් බලනවා. තාමත් බලනවා. තාත්තා එනකම්ම කාටුන් බලයි කියලා තමයි මේ කියන්නේ. තාත්තා ගෙදර ඇවිල්ලා නැහැ. තාත්තා තව ටිකකින් එයි කියලා කියනවා. එතකොට ඒ වෙනකොටත් මල්ලි කාටුන් බල ඉඳීවි කියලා තමයි මේ කියන්නේ. ඉතින් එහෙනම් ඔන්න ඔය විදිහට තමයි අපි future perfect continuous tense එක පාවිච්චි කරන්නේ. මම හිතනවා ඔයාලට දැන් සිංහලෙන් මම මේ කියලා දුන්න ටික හොඳට තේරෙනවා ඇති කියලා. එහෙනම් අපි ඉක්මනට බලමු මේවා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා. එහෙනම් අපේ වාක්‍ය මොකද්ද? I eat rice every day. ඒ කියන්නේ මම හැමදාම බත් කනවා. එහෙනම් ඒ වාක්‍ය අපි කොහොමද future perfect continuous tense එකෙන් කියන්නේ? මම පැය දෙකක් තිස්සේ බත් කමින් ඉඳීවි. මම පැය දෙකක් තිස්සේ බත් කමින් ඉඳීවි. ඒ කියන්නේ මොකද්ද? මම කලින් පටන් ගත්ත දෙයක් මේ කරගෙන යනවා. තාමත් කරගෙන යනවා. තව ටිකක් වෙලා යනකම් බත් කකාම ඉඳී කියලා තමයි මේ කියන්නේ. එහෙනම් ඒක අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? I will have been eating rice for 2 hours. I will have been eating rice for 2 hours. ඒ කියන්නේ මම පැය දෙකක් තිස්සේ බත් කමින් ඉඳීවි. මම පැය දෙකක් තිස්සේ බත් කමින් ඉඳීවි කියලා තමයි මේ කියලා තියෙන්නේ. මේකෙදි මොකද්ද වෙලා තියෙන්නේ? will කියලා ඇවිල්ලා තියෙනවා. එහෙනම් ඔයාලට ලේසි will කියන එක අපි ගොඩක් වෙලාවට දකිනවා future tense එකේදී. will එකත් එක්ක එහෙනම් ඊට පස්සේ මොකද්ද තියෙන්නේ? have been කියලා තියෙනවා. ඊට පස්සේ ක්‍රියාපදයකට ing කියලා එකතු වෙලා තියෙනවා. එහෙනම් I will have been eating කියලා තියෙනවා. I will have been eating කියලා තියෙනවා. එහෙනම් singular උනත් plural උනත් ඒ කියන්නේ ඒකවචන පදයක් උනත් බහුවචන පදයක් උනත් will have been කියලා දාලා
ක්‍රියාපදයකට ing කියන එක එකතු වෙන්න ඕනේ. ඉතින් එහෙනම් මේ ටෙන්ස් එකත් ගොඩක් ලේසි. මම හිතනවා ඔයාලට මේ කියලා දුන්න ටෙන්සස් ටික ඔක්කොම හොඳටම තේරෙනවා ඇති කියලා. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට දැන් මේ ටෙන්සස් 12ම හොඳටම තේරෙන්නේ නැති කියලා. මම ඔයාලට ගොඩක් ලේසි වෙන එක වගේ ටෙන්සස් අරගෙන ඒ තුන වෙන වෙනම තමයි කියලා දුන්නේ. ඉතින් ඒ විදිහට පාඩම් 4ක් කියලා දුන්නා. ඉතින් ඒ ටික මම හිතනවා ඔයාලට හොඳටම තේරෙන්නේ නැති කියලා. ගොඩක් සරල උදාහරණකින් තමයි මේ ටෙන්සස් 12ම මම ඔයාලට පැහැදිලිව කියලා දුන්නේ. ඉතින් ඔය ටික ඔයාලා හොඳට බලන්න. හොඳට වීඩියෝ එක බලන්න. වීඩියෝ එක බලනකොට ඔයාලට මොන හරි දෙයක් තේරෙන්නේ නැත්නම් වීඩියෝ එක චුට්ටක් ආපහු පස්සට අරගෙන ආපහු බලලා හරියට මේක ඉගෙන ගන්න. මේ ටෙන්සස් 12 ගොඩක් ලේසි. ඉතින් ඕක සරල විදිහට තේරුම් ගන්න ඕනේ. ඉතින් එහෙනම් මම හිතනවා මේ ටික ඔයාලට හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් එහෙනම් ඔය ටික හොඳටම පුරුදු වෙන්න. එහෙනම් ලැබෙන සතියේ අපි තවත් අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.